පහුණා නිල්මානෙන් කුමුදු සමන් මල් අතරේ සල් සපුණා නිල්මානෙන් කුමුදු සමන් මල් අතරේ කියාගත් කලේ මවා සුවඳ ටික හැරේ කියාගත් කලේ මවා සුවඳ ටික හැරේ. තව ළමයි ජීවිතේ ළමයි කියන්නේ වැරදි නිසා ළමයි අතාරින්න එපා. කවදාවත් ඔබේ දුවට කොල්ලෙක් වෙච්ච වැරද්දක් නිසා ඔබේ දුවව අපහසුතාවයට පත් කරන්න එපා කවදාවත්. අම්මා තාත්තා ළඟට ඇවිල්ලා ජීවිතේ වෙච්ච ඕනම විනාශයක් ළමකට කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඕනම විනාශයක්. ඒ ජීවිතවල ආදරයත් එක්ක ඇති වෙන සම්බන්ධකම් පාවිච්චි කරලා ළමයිගේ ජීවිතවල කොච්චර විනාශ කරනවද? කොච්චර විනාශ කරනවද? අම්මේ තාත්තේ මම ඔබෙන් ඉල්ලනවා. ඔබේ දරුවගේ ජීවිතේ මොන විනාශක තිබුණත් කවුරු ඔබේ දරුවගේ ජීවිතය අතට අරගෙන පාලනය කරන්න හැදුවත් කවදාවත් දරුවට ඔබ විරුද්ධ වෙන්න එපා. දරුවව අත්හරින්න එපා. දරුවව තනි කරන්න එපා. මුළු ලෝකෙම අතහැරියත් දරුවව බදා ගන්න. ඒ නිසා මෙතන ඉන්න හැම කෙනාගෙම මං ඉල්ලනවා අනිත් අයගේ ළමයි ගැන කතා කරන්නත් එපායි කියලා. මේ රට හැදෙන්න ඕන තැන් ටිකක් මං මේ කියන්නේ. අනිත් අයගේ ළමයින්ගේ වැරදි කතා කරන්න එපා. දුර්වලකම් කතා කරන්න එපා. ඇයි? අපි නොදන්න ලොකු කතාවක් මේ ජීවිතය ඇතුලේ තියෙනවා. පියා කොහේ දැයි මවගෙන් අසනු එපා. බඩට ළමෙක් දීලා නේද? ගැහැණියෙක්ව තනි කරලා පිරිමියෙක් දිව්වම කුසේ ඉන්න දරුවට ආදරය කරන අම්මා මුළු ලෝකෙම ඇයට වේශ්‍යාවක් කියද්දි ඒ ළමයාව හදනවා. ලොකු කරනවා උගන්නනවා. ඒ දරුවන්ගෙන් මං කියනවා කවදාවත් ඔබ ලොකු වෙලා සමාජයේ මිනිස්සුන්ගේ කතා අහලා පියා කොහේ දැයි මවගෙන් අසනු එපා. ඇයි? ඔබේ අම්මා.